ඉතින් කොහොමද ඔයාලට අදත් මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට ලේසිම ලේසි විදිහකට මැටි බඳුන් මෝස්තරයක් අඳින විදිහ තමයි කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒක බලාගෙන ඉඳලා ලේසිම ලේසි විදිහට මැටි බඳුන් මෝස්තරයක් කොහොමද අඳින්නේ කියලා එක ඉගෙන ගන්න. ඉතින් මේකට මම සාමාන්‍ය half sheet කොලයක් එහෙම නැත්නම් ඔයාලගේ ওই චිත්‍රපටයේ තියෙන කොළ තියෙන්නේ. ඒ කොලයක ඔයාලගේ චිත්‍රපටය අඳින්න පුළුවන් ලේසි විදිහක් තමයි කියලා දෙන්න හදන්නේ. ඉතින් මම මෙතෙන්දි සරල මෝස්තර කොටස් තමයි එකතු කරගන්නේ. ඔයාලට පුළුවන් මේක තව අඳින ක්‍රමයේ කියලා දුන්නාට පස්සේ සරල මෝස්තර වෙනුවට සංකීර්ණ මෝස්තරත් එකතු කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මම කොලේ අරගත්තට පස්සේ ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් මැටි බඳුන් මෝස්තරයක් සමානව මැටි බඳුනක් සමානව දෙකට වෙන් කළොත් ඒකේ දෙපැත්ත සමානයි. ඒ නිසා අපි එක පැත්තකට මෝස්තරේ ඇඳලා තමයි අනිත් පැත්තට පිටපත් කරගන්න ඕනේ. ඒ නිසා මම මෙන්න මේ විදිහට කොලේ සමානව නවා ගන්නවා. හැබැයි මම මෙතෙන්දී අද මේ මෝස්තර ඒකකයක් පාවිච්චි කරන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් මෝස්තරයක් අඳිනකොට ඒකකයක් පාවිච්චි කරන්නේ කලින් මෝස්තරවලදී. ඉතින් ඔයාලට ඔයාලගේ චිත්‍රපොතේ කොලේ මෙන්න මේ අතර තියෙනවා මෙහි අතරනේ පෙරලන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට අයිනෙන් පොඩ්ඩක් ඉරලා මේක සමානව පහලට නමා ගන්න. දැන් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට නවා ගන්න. නවා ගත්තට පස්සේ ඔයාලා මෝස්තරය අඳින්න ඕනේ මෙන්න මේ පැත්තේ. ඒ කියන්නේ ඔයාලා චිත්‍රපොතේ දැන් ඉස්සරහ පිටුවේනේ අඳින්නේ. ඒක අනිත් පැත්තට එන විදිහට තමයි ඒකකය ඇඳ ගන්න ඕනේ. මං හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් ඔන්න ඊට පස්සේ අපිට තියෙන්නේ මෝස්තරේ ඇඳගන්න. ඔන්න ඉතින් මම අද අඳින්න හිතුවේ මෙන්න මේ වගේ මැටි බඳුනක් ඒකේ සමානව හරියඩකට වෙන් කරාම මේ වගේ කොටසක් තමයි මම අඳින්න හිතාගෙන ඉන්නේ. ඉතින් මේක සමහර වෙලාවට වෙනස් වෙන්නත් පුළුවන් මම අඳිනකොට. බලමු අපි කොහොමද මැටි බඳුන් මෝස්තරේ අඳින්නේ කියලා. ඉතින් ඔයාලා මෝස්තරේ අඳිනකොට කොයි වෙලාවකවත් මේ විදිහට නවලා අඳින්න එපා. මොකද එහෙම වුණාම ඔයාලට වැරදෙන ඉරිත් අනිත් පැත්තට පිටපත් වෙනවා. දැන් අපි මෙතෙන්දී ඒකකයක් පාවිච්චි කරන්නේ නැහැනේ. ඒකකයට පාවිච්චි කරන්නේත් මේ කොලේමයි. ඒ නිසා ගොඩක් තදට අඳින්නත් එපා. මේ වගේ දිග ඇරලම කොලේ අඳින්න ඕන. ඔන්න මම සමානව අර නවාගත්ත කොටසේ ඉරක් ඇඳගත්ත මේක අඳින්න අවශ්‍යම නැහැ. මොකද නැවුම් පාර පේනවනේ. ඉතින් ඊට පස්සේ තියෙන්නේ මේකේ කොටස් වෙන් කරගන්න. කියන්නේ ඔයාලගේ මැටි බඳුන දල අදහසක් අරගන්න කොයි විදිහට දෙන්නේ කියලා මේ වගේ සමාන කොටස් ටිකක් වෙන් කරගන්න. ඉතින් මේක ඔයාලට අඩි රූලෙන් උනත් වෙන් කරගන්න පුළුවන්. මම කලින් ඔයාලට මේ විදිහට වීඩියෝ එකක් කරලත් තියෙනවා. ඒක බලන්න උනත් පුළුවන්. ඉතින් මම මෙතෙන්දී ලේසියෙන් කියලා දෙන්නේ. ඉතින් මම අඩි රූලෙන් මෙතන මනින්නේ නැහැ. හැබැයි මේ විදිහට සමානව රේඛා කිහිපයක් ඇඳලා වෙන් කරගන්නවා. මොකද එතකොට මැටි බඳුන අඳින්න හරිම ලේසි. මැටි බඳුනේ සමහර තැන් මහතයි, සමහර තැන් හීනි. ඒවා අපිට ලකුණු කරගන්න මේක ගොඩක් පහසුවක් වෙනවා. ඒ වගේම තමයි මෝස්තර කොටස් අඳින්නත් ලේසි. මේ විදිහට ඔයාලට ඒ කොටස් වෙන් කරගෙන අඳින්න අමාරු නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ හැඩේ ඇඳගන්න එක. ඔන්න මේ හැඩේ අඳිනකොට ගොඩක් පැන්සල තද කරලා අඳින්න නැතුව ඔයාලට අත නිදහසේ රේඛා සටහන් විදිහට මුලින්ම ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ හොඳ අන්තිමටම අඳින මෝස්තරේ ඔයාලට පොඩ්ඩක් පැන්සල තදින් ඇඳලා ඉතුරු කොටස් ටික මකා ගන්නත් පුළුවන්. හැමතිස්සෙම මේක අඳිනකොට අනිත් පැත්තට එන්නේ කොයි විදිහටද? ඒ කියන්නේ මේ වගේ තව කොටසක් අනිත් පැත්තට ආවොත් ඒ මැටි බඳුන ගැලපෙනවද නැද්ද කියන එක මතකේ තියාගෙන දල අදහසක් අනුව තමයි මේක අඳින්න ඕනේ. ඔන්න මම මූලික හැඩේ ඇඳගෙන ඉවරයි. ඊට පස්සේ මට තියෙන්නේ මේකට මෝස්තර කොටස් එකතු කරගන්න. ඉතින් ඔන්න මට හිතුණා මෙතෙන්ට පොඩි හැන්ඩල් එකක් වගේ කොටසක් ඇඳොත් ලස්සන වෙයි කියලා. සමහර මැටි බඳුන් වල ඔයාලා දැකලා ඇති මේ වගේ කොටසක් සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මෝස්තර අඳිනකොට මේ වගේ සමාන කොටස් ඇඳලා තමයි ඇඳ ගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ විදිහට උඩට ගිහින් තිබුණොත් අනිත් පැත්තට පිටපත් වෙනකොට මැද්දෙන් නැවුම් පාරක් එනවා. ඉතින් ඒ නිසා ඒක මතකේ තියාගෙන ඔයාලට ගොඩක් හොඳයි අඩි රූලෙන්ම මේ ඉරි ටික ඇඳ ගන්න පුළුවන් නම්. මොකද එහෙම වුණාම අර මැද කොටස් සමානව එහා පැත්තෙත් ඇඳෙනවා. ඉතින් මෙහෙම අඩි රූලෙන් ඇඳගත්තට පස්සේ
සාමාන්‍යයෙන් දැන් අඩි රූලෙන් ඇඳලා වගේ මේ විදිහට මැටි බඳුන් වල මෝස්තර තියෙන්නේ නැහැනේ. ඉතින් ඒ නිසා ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට කොටස් වෙන් කරගත්තට පස්සේ මැටි බඳුනේ කෙලවර තියෙනවනේ. මැදට එන කොටස නෙමෙයි මෙන්න මේ කෙලවරේ කොටස පොඩ්ඩක් අර මැටි බඳුනේ කටේ හැඩයට රවුම් කරලා අඳින්න. ඉතින් මේ විදිහට සමානව රේඛා ඇඳගත්තාම ඔයාලට ගොඩක් ලේසියි මේ වැඩේ කරන්න. බලන්නකො මෙන්න මේ මැටි බඳුනේ කටේ හැඩයට අපිට පුළුවන් මෝස්තර කොටස් ටික වෙනස් වෙන විදිහට ඇඳ ගන්න. ඉතින් මම ඔයාලට තදට ඇඳින්නම් මේ විදිහට ඔයාලට පේන්න ඕන නිසා. එතකොට අඩිය කොටසත් අර විදිහට රවුම් හැඩයක් එනවා. මේ විදිහට ඔයාලට පුළුවන් මේ කොටස් ටික පොඩ්ඩක් අයිනෙන් හැඩ කරලා හදාගන්න. ඉතින් ඔන්න මම ඊට පස්සේ තීරු අතරේ මගේ මෝස්තර කොටස් ටිකත් ඇඳ ගන්නවා. ඔන්න ඉතින් මූලික මෝස්තර කොටස් ටික ඇඳගෙන ඉවරයි. මේවා තව පුංචි පුංචි වැඩ ටිකක් තියෙනවා. මම අර කොටස් වෙන් කරගන්න එක තමයි කළේ. ඉතින් මං මෙන්න මෙතන අර හැන්ඩල් එකක් වගේ කොටසක් ඇඳපු එක සමානව ඒ කියන්නේ හරියටම එන්න ඕන විදිහට මේ වගේ ඇඳ ගන්නවා. හරි, ඊළඟට අපි මේ මැටි බඳුන් මෝස්තරේ තවත් වැරදෙන තැනක් තමයි කට. මේ මැටි බඳුන් මෝස්තරේ මෙන්න මේ වගේ කට හරිය තියෙනවානේ. ඒකේ මේ ඇතුල් කොටස අඳින්න ඕනේ ඇතුල් පැත්තෙන්. එළියට පේන කොටස මේ වගේ යට පැත්තෙන් ඇඳ ගන්න ඕනේ. ඔන්න දැන් මැටි බඳුන් මෝස්තරේ සමානව තියෙනවා. දැන් ඔයාලට මෙතන කට එන්න ඕනේ විදිහ, ඒ කියන්නේ අනිත් පැත්තට පිටපත් කරාම මොන වගේ එයිද කියලා ඒ කියන්නේ ප්‍රමාණය බලලා තමයි අඳින්න ඕනේ. හරි, ඔන්න දැන් මම මෝස්තර කොටස් ටික ඇඳගෙන ඉවර නිසා මම ඔයාලටත් පේන්න අනිත් මෝස්තර කොටස් ටික පෑනෙන්ම ඇඳ ගන්නම්. දැන් ඔයාලා දන්නවා කොහොමද පිටපත් කරගන්නේ කියලා. මම ඔයාලට පේන්න ඕන නිසා තමයි මේ වගේ පෑන අරන් අඳින්න හදන්නේ. ඔයාලට මෙහෙම කරන්න අවශ්‍ය නැහැ. ඔයාලගේ මෝස්තර කොටස් ටික එකවරම ඇඳලා ඉවර කරගන්න. මේ වගේ දැන් ඇඳහම අනිත් පැත්තේ අච්චු වදිනවනේ. ඒ නිසා මේක දැන් හරිම මෝස්තරේ තමයි ඇඳ ගන්න ඕනේ. එහෙම නැත්නම් අපිට අනිත් පැත්තට මේක පිටපත් වෙනකොට වැරදියටත් ඉරි ඇඳෙන්න පුළුවන්. ඉතින් මම ඉක්මනින්ම මේ කොටස් ටික ඇඳ ගන්නම්. මම මෙතන කොටස් ටික වෙන් කරගත්ත විතරනේ කලින්. ඔන්න බලන්නකෝ මම එතෙන්ට එකතු කරගන්න මෝස්තර මොන වගේද කියලා. ඔයාලටත් පුළුවන් මේ වගේ හරිම ලේසි සරල මෝස්තර තියෙනවා එකතු කරගන්න. ඉතින් මේ බිනරමල් මෝස්තරේ එහෙම පලාපෙති මෝස්තර එහෙම ඔයාලට ඕනම මෝස්තර වර්ගයකට එකතු කරගන්න පුළුවන් හරි ලස්සන මෝස්තර කොටස්. ඒ වගේම තමයි ලියවැල් ඒ වගේ දේවලුත් එකතු කරගන්න පුළුවන්. තව ඉස්සරහට මම ඔයාලට සත්ත්ව මෝස්තර එහෙමත් එකතු කරගන්න විදිහ කියලා දෙන්නම්. ඉතින් ඔන්න මම දැන්
මැටි බඳුන් මෝස්තරේ ඇඳගෙන ඉවරයි. ඉතින් මම මේක ගොඩාක් සරලව තමයි ඇඳලා තියෙන්නේ. ඔයාලට තව සංකීර්ණ විදිහට ඇඳ ගන්නත් පුළුවන්. දැන් ඔයාලා ඇඳගත්ත මෝස්තරේ ඇතුල් පැත්තෙන් බැලුවොත් මේ විදිහට සමානව දැන් මැටි බඳුන් මෝස්තරේ ඇඳලා තියෙනවා. ඉතින් ඔයාලට මං ඇඳපු එකේ සමහර විට පේන නැතුව ඇති කැමරාව නිසා. ඔයාලා ඇත්තටම ඇඳොත් ඒක අනිවාර්යෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් තියෙන්නේ මට මේක ආපහු සැරයක් ඇඳ ගන්න. මම මෙතෙන්දී ප්ලැටිනම් එකෙන් තමයි මේක ඇඳගන්නේ. එතකොට මට මේක පාට කරගන්න ලේසි නිසා. ඉතින් ඔයාලටත් ප්ලැටිනම් එකක් පාවිච්චි කරන්න පුළුවන්. 6-9 වසරවල අයට නම් කිසිම ගැටලුවක් නැහැ. අනිත් අය ජෙල් පෑනක් වගේ පාවිච්චි කරනවා නම් හොඳයි. එහෙම නැති වුණා නම් ගොඩක් හොඳයි. හරි. ඉතින් අද මම මේක පැස්ටල් වලින් පාට කරගන්න හින්දා තමයි මේ විදිහට ප්ලැටිනම් එකකින් ඇඳගත්තේ. ඔයාලටත් පුළුවන් මේ විදිහට උත්සාහ කරලා බලන්න. ඉතින් ඔන්න ඔයාලා දකින්න නැති මේ විදිහට හදාගත්තා. ඒකකයක් වෙනම හැදුවේ නැහැ. දැන් ඔන්න ඔයාලගේ චිත්‍රපොතේ කොලේට කිසිම හානියක් වෙන්නේ නැතුව ඔයාලගේ මෝස්තරෙත් ලස්සනට ඇඳ ගන්න පුළුවන් වුණා. ඔයාලා අර කොලේ සමානව බෙදා ගන්න ඉරා ගත්තනම් කොටසක් ඒකට ඔයාලට පුළුවන් සෙලෝ ටේප් කෑල්ලක් අලවලා ඔයාලගේ චිත්‍රපොතේම මේ චිත්‍රය තියාගන්න. ඉතින් ඊළඟට මම ඔයාලට මේක පාට කරන විදිහ අනිවාර්යෙන්ම අරගෙන එන්නම්. ඒකත් ගොඩක් ලේසි විදිහට මම ඔයාලට කියලා දෙනවා. ඉතින් දිගටම YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. තවත් දවසක ඒ වීඩියෝ එකත් අරගෙන අනිවාර්යෙන්ම එන්න. ඉතින් කොහොමද අද මෝස්තරේ ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ආයෙත් දවසක හමු වෙමු. ගිහින් එන්නම්.